යාළුවනේ ආයිබෝවන් කියලා පිළිගන්නවා නිකි බෝ YouTube channel එකට. මේ අදත් ඉතින් තවත් ලස්සන දවසක් ඇවිල්ලා තියෙන්නේ. අපි අද ගමන පටන් යන්නකොටම ලොකු අයියා කෙනෙක් මේ හායි කියලා ගියේ. ඉතින් සුබ ලකුණක්. මේ ඉතින් ඒක තමයි සීන් එක. අද අපි යන්නේ මෙල්බර්න් යනවා කිව්වම යන්නේ රැජින ගිය පාරෙන්. මෙල්බර්න් වලට යන්න තියෙන පරණම පාර. ඒ කියන්නේ ඉස්සර කාලේ මිනිස්සු මෙල්බර්න් ගිය පාරේ තමයි අද අපි මෙල්බර්න් යන්නේ. කිලෝමීටර් 733ක් තියෙනවා. මැප් එකේ පෙන්නන විදිහට පැය 8මාරක ඩ්‍රයිව් එකක්. ඉතින් පැය 8මාරක් කිව්වට ඕක පැය 12ක් මිනිමම් 15ක්වත් එනවා නවත්ත යනකොට. ඉතින් තමයි සීන් එක. එහෙනම් යාළුවනේ අපි දෙයනේ කියලා අපි නමෝ විත්තියෙන් අපේ ගමන පටන් ගමු. එහෙනම් stay tuned with Nicky boy. ඔව් යාළුවනේ ඉතින් ඔයාලට පේනවා ඇති තව කිලෝමීටර් 700ක් තියෙනවා. මේ පොඩ්ඩක් නැවතුවා ලස්සන ඒරියා එකක් දැක්කා. වාහන යනවා ජෙට් වගේ. මේක මං හිතන්නේ කාගේ හරි මොකක් හරි ගියක්. අර ඈතට යන්න තියෙනවා පේනවද? දැන් මේ අපි ඉන්නේ යාළුවනේ බෙගා වලට යන පාරේ. ඉතින් අපි බෙගා හරහා තමයි යන්නේ. ඉතින් මම ඕගලන්ට බලාපොරොත්තු වෙනවා මේ පාරේ තියෙන විශේෂත්වය කියන්න. ඉතින් මේ පාරේ තමයි මෙතන ඉඳලා තමයි අපි ගමන හරියටම පටන් ගන්න යන්නේ. මොකද මේ මෙතන ඉඳලා පටන් ගත්තම ප්ලෑන් එක තමයි කිලෝමීටර් 350ක් වගේ යනකම් එක දිගට ඩ්‍රයිව් කරන්න. බ්‍රේක් එකක්වත් මුකුත් නැතුව. මොකද පහමාර වෙනවා කියලා තියෙනවා. නමුත් ඕක පහමාර කියලා කිව්වට ඕක තව පරක් වෙනවා අපි නවත්ත යනකොට. ඉතින් එහෙනම් යාළුවනේ stay tuned with Nicky boy. අපි මේ එහෙනම් මෙතන ඉඳලා දෙයියනේ කියලා ගමන පටන් ගමු. ඉතින් යාළුවනේ දැන් ඕගලන්ට මම පෙන්වන්න යන්නේ මේ බේට්ස්මන් බේ වල ඉඳලා කිලෝමීටර් 150ක් මෙල්බර්න් පැත්තට ඩ්‍රයිව් කරන් ආපුවම මේ ලස්සන පොඩි ප්ලේස් එකක් තියෙනවා. මෙතන මේ දැන් මං ඉන්න ගමට කියන්නේ බොඩැල්ල කියලා. මේක ඇවිල්ලා යාළුවනේ මේ පැත්තෙම හදන චීස් ෆැක්ටරි එකක්. ඉතින් මේ මම යන්නේ චීස් ෆැක්ටරි එකට. ඔයාලට පේනවා ඇති මේක ඉතාමත් අලංකාරව ලස්සනට මේක සරසලා තිනවා. ඉතින් මෙහෙම තමයි චීස් වෙන්නේ. ඔයගොල්ලන්ට පේනවද දන්නේ. මේගොල්ලෝ ගොඩක් බිසි ඇතුලේ මේ චීස් හදනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ චීස් වීල්ස් අර විදියට දාලා තියෙනවා. Okay. Yeah, so if you just open that up, Okay. it'll just tell you all about the chickens and... Okay. මේක වටිනවා. ඒ කියන්නේ යාළුවනේ මේක මේ කියන්නේ ඩිෆරන්ට් රටවල් වල ඒ කුකුල්ලු දාන බිත්තර ඉතින් මේක ඇත්තටම වටිනවා. ඉතින් මම මේකෙන් එකක් ගන්නවා. So can you please tell me, like, this is the all of these varieties, right? 4 of the 6. Okay. So it doesn't have the lemon myrtle or the vintage in it. Okay, how much is this one? $14.50. Okay, how much is the one that not included in here? So the small 95 grams is $6 each. So it doesn't have that one or that one in it.
ඉතින් යාළුවනේ අපේ චීස් ජාති දෙකකුයි මේ අර ලස්සන බිත්තර දාන එකකුයි අතනින් තව බිත්තර වාගයක් ගන්න තියෙනවා. ඉතින් යාළුවනේ ඔව් අපි බඩු ටික ගත්තා අපේ. අපි දැන් මෙතනින් එක්සිට් වෙන ගමන් ඉන්නේ. ඉතින් චීස් ටිකක් ගත්තා. ඩිෆරන්ට් ෆ්ලේවර්ස් චීස් ටිකක් මෙතන හදන. ඉතින් මේ ගිහිල්ලා ගෙදර ගිහිල්ලා අක්කලත් එක්ක ටේස්ට් කරලා බලමු. ඊළඟ එක තමයි මට හොඳ වයින් බෝතලයක් ගන්න ඕනේ. මේ බලමු මේ යමින් ගමන් කොහේ හරි සුපිරි වයිනරියක් තිබ්බොත් නවත්තලා හොඳ වයින් එකක් ගමු. එතකොට චීස් පාරක් and වයින් පාරක් දාන්න පුළුවන්. යාළුවනේ මේ පිටිපස්ස මෙන්න මේ ආකාරයට තමයි තියෙන්නේ. පොඩි හරක් පැටියෙක් ඉන්නවා. මම හිතන්නේ අර බිත්තර යාළුවනේ මම ගත්ත බිත්තර. අර ඔයාලට පේනවද අතන මේ ඉන්න කුකුල්ලු සෙට් එක. මේ මිනිස්සයා කියපු විදිහට මේ බිත්තර එතන කුකුල්ලුන්ගෙන් ගන්න ඒවා තමයි අපිට ඊළඟට යන්න ඕනේ වයිනරි එකකට. එහෙනම් ඉතින් අපි වයිනරි එකකට ගිහිල්ලා බලමු මේ අපිට වයින් ටිකක් ගන්න පුළුවන්ද කියලා. දැන් අපි ඉන්නේ අපේ ඩ්‍රයිව් එකේ කිලෝමීටර් නියලි 200ක් වෙන ඩ්‍රයිව් කරලා මේ යනකොට යාළුවනේ අපිට හම්බ වෙනවා ටිල්බා කියලා පොඩි ගම්මානයක්. ඉතින් මේක පරණ ගම්මානයක්. මේ එන පාරේමයි තියෙන්නේ. මේ එන පාරෙන් වෙනම පාරක දාලා යන්න ඕනේ. ඉතින් අපි දැන් යන්නේ මේ ටිල්බා කියන මේ ගම මැදින් තමයි මෙල්බර්න් වලට යන්නේ. ඉතින් මම ඕගලන්ට කියනවා ස්ටේඩියම් විත් නිකි බොයි. අපි බලමු කොච්චර ලස්සනද කොච්චර අලුත් එක්ස්පීරියන්ස් එකක් වෙයිද කියලා. මේ මෙතනින් ඉස්සරහට මේ තියෙන පාර. යාළුවනේ අපි දැන් මේ තෙල් ටිකක් ගහ ගන්න ආවා. මේ දැන් අපි ඉන්නේ පෙම්බුලා කියන සිටි එකේ. මේක තමයි පෙම්බුලා සිටි එක. ඉතින් මෙතනද තව කිලෝමීටර් 500ක් තියෙනවා අපිට මෙල්බර්න් වලට යන්න. ඊට මේ තව පොඩි දෙයක් පෙන්නන්න ගත්තේ. එතනින් යනකොට ලස්සන වාහනයක් දැක්කා. ලස්සන වාහනයක්. නයිස් කාර් එකක්. ඕන් එහෙනම් යාළුවනේ අපි මෙල්බර්න් වලට ආවා. තව මෙතන ඉඳලා කිලෝමීටර් 450ක් තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති මේ මගේ පිටිපස්සෙන් තියෙනවා මේ ඊස්ට් ගිප්ස්ලන්ඩ් වෙල්කම් බෝඩ් එක. අර අතන ඈතින් පේන්න තියෙනවා බෝඩ් එකක්. එතන නවත්තන්න බෑ. එතනින් තමයි ඔෆිෂියල් වික්ටෝරියා පටන් ගන්නෙ. මේක තමයි රූට් එක. ඉතින් මෙතනින් ඉස්සරහට තමයි යන්න තියෙන්නේ. ඉතින් මේ ඉස්සරහා තියෙනවා තව ලස්සන ප්ලේස් එකක් කාන් රිවර් කියලා. ඉතින් මේ පාරේ යන එන ගොඩක් කට්ටිය මෙතන නවත්තනවා. මේ අපි එහෙනම් වැඩි කතා නැතුව යන් උනන බේනදී ලොරියක් ගියා කඩාගෙන. ඉතින් මේ පාරේ ලොරිය යනවා කඩාගෙන. ඉතින් අපි එහෙනම් යන් කාන් රිවර් කියන පොට් එකට. We are dreaming in the dark. We are nothing more than dust. Search but you stay lost. We are reaching for. ඔන්න යාළුවනේ
කිලෝමීටර් 400ක් විතර ඇවිල්ලා ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නවා Cann River camp house එකට. ඉතින් මම මේක මීට කලිනුත් මම මෙතනට ඇවිල්ලා තියෙනවා. මම බොහොම ප්‍රිය කරන තැනක්. මෙතනට ආපුවම මේ කුරුල්ලන්ගේ සද්දේ මෙහා පැත්තෙන් Cann River එක අද හිඳිලා තියෙන්නේ. ඕගොල්ලෝ දකින්න ඇති මේ සාමාන්‍යයෙන් මම කලින් පාර යනකොට මාර විදියට වතුර තිබ්බා. අද වතුර නැහැ. ඉතින් මෙතන ඉඳලා තව කිලෝමීටර් 410ක් විතර තියෙනවා මෙල්බන් වලට. දැන් වෙලාව දහවල් 1:20 වගේ ඇති. මේ ගමන් යාළුවනේ එහෙම ඉතින් යන්නම් වාලේ හදිස්සියට යන්න බෑ. ඉතින් බ්‍රේක් එකක් අරගෙන පොඩ්ඩක් නිදාසේ චිලැක්ස් එකේ තමයි යන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ පාරේ එනකොට පොඩි ප්ලේස් එකක් දැක්කා. මේ පොඩි හනි සීන් එකක්. ඉතින් මේකේ ඕන කෙනෙක් නැහැ. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙතනට කාසි දාලා මෙතන ගන්න පුළුවන්. ඉතින් මේක ඩොලර් 7යි. හනි කොම්බ්. ඉතින් ඔයගලන්ට පේන ඇති මෙතන තියෙන නොයෙකුත් જાතිය හනි ප්‍රොඩක්ට්ස්. හනි වලින් ඉටි වලින් හදපු මෙතන කැමරාවක් තියෙනවා. බලමු මේ මංගාව කාසි ටිකක් තිබ්බා. ඩොලර් 7ක් එකතු කරලා අපිට මේකක් ගන්න පුළුවන් නම් අපි ගමු ඉතින්. ඉතින් යාළුවනේ යනකොට පොඩි සීන් එකක් දැක්කා. ඔයගලන්ට පේනවා ඇති අතන මේ මොකක් හරි ලැබුගිනි කේස් එකක් සීන් එක මෙයා වෙලා මේ කට්ටිය නිමනවා දාගෙන මං ගිහිල්ලා බැලුවා එතනට පොඩ්ඩක් මේ ඒගොල්ලන්ට මොනවාද සපෝට් එකක් ඕනද කියලා නෑ. ඒගොල්ලෝ all right කියලා කිව්වා. Hi, here going? I thought it was a bushfire. Is it naturally caused? You guys all right here? Do you need any hand? I got some water. No, we're right. We're gonna take. Okay. ඔව් ඉතින් ඕක තමයි සීන් එක මේ. එතන අවුලන්නේ අර මිනිස්සයා අර මැෂින් එක යනකොට යාළුවනේ මේ අර තනකොළ කපන මැෂින් එකේ මොකක් හරි සීන් එකක් වෙලා තමයි ගින්න මේ වෙලා තියෙන්නේ. ඉතින් ටක් ගාලා ඒගොල්ලෝ ඒක නිමන ආකාරයක් තමයි අපිට පේන්න තියෙන්නේ. ඉතින් මේ ලොකු කේස් එකක් නැහැ. එහෙනම් යාළුවනේ අපි යන් ඉදිරියට තව කිලෝමීටර් තියෙනවා. තව කිලෝමීටර් තියෙනවා යාළුවනේ 322ක්. තව පැය 3 නියලි පැය 4ක ඩ්‍රයිව් එකක් තියෙනවා. එහෙනම් යන් ඉතින් යාළුවනේ එන ගේමක් දීලා වයිනරියක් හොයාගත්තා. එනකොට මේ ටැම්බෝ වයිනරි කියලා මේක තමයි ඒ වයිනරි එක. ඉතින් මේක පහට වහනවා. 5 o'clock they are closing, but they just open for me because I'm just coming from a far away. So let's go to Tambo Wine and we'll see what sort of wine they got and what service available here. We got a nice lady over here. Hi ma'am, what's your name? Ham. Are you the owner of this? Yes. Okay, it's nice to see the head person of this nice beautiful place. Absolutely, we can see some few nice wines over here. So what's the name of this one, man? This is a rosé. Rosé, okay. It's a bit light. It is quite light. Yeah. Yes. Okay. What's the name of this again? Sorry. Chardonnay. Chardonnay, the Murray Chardonnay. Yes. The barrel fermented and matured white peach, fig and grapefruit, pure, fresh. Yeah, that's interesting. Cheers, buddy. She's a girl. Hey, who's shake handing? Oh yes, yes. Hey, buddy.
So what is this, man? Now this one is the nebbiolo. So this is a pretty nice place. Anyone who driving back to Melbourne, don't think it's a long drive. Just spend like 15 minutes and just come and meet this nice lady over here. She's a pretty master of wine, and she got pretty nice wines as well. So much so, look, Tambo, she got a nice bag and it's pretty much like a gift pack. So this is for my sister. She gonna love that. We can see a nice sundown for Tambo. So now we gonna restart our journey. Alright, එහෙනම් අපි මෙතනදලා ආයෙ ගමන පටන් ගමු යාළුවනේ. ඉතින් boys දැන් වෙලාව 6ට කිට්ටුයි. හිතුවට වැඩිය ගොඩක් පරක්කු වුණා. ඉතින් තව කිලෝමීටර් හරියටම 200ක් යන්න තියෙනවා. බඩගින්නක් ඇල්ලුවා KFC එකට යනවා. Can I get a single stacker burger box? ඔන්න ඉතින් KFC එකේ කුකුල ඕපන් කරන්න යන්නේ. මම ගත්තේ single stacker burger box එකක්. ඔයගලන්ට තෝරනද කතා? එහෙනම් දැන් අපි කෑවා. දැන් අපි යන්නේ. එහෙනම් මේ stay tuned with Nicky boy. දැන් ඉතින් යාළුවනේ යෑමක් තමයි තියෙන්නේ දිගටම. තව කිලෝමීටර් 260ක් යන්න තියෙනවා. නයිස්. මේ එහෙනම් යාළුවනේ අපි ගමන පටන් ගමු. ඉතින් ඔව් යාළුවනේ පුදුම සතුටක් තියෙන්නේ. ඩෙස්ටිනේෂන් එකට ආවා. දැන් තියන්නේ ගෙනාවු බඩු ටික අන්ලෝඩ් කරගෙන මේ ගිහිල්ලා උඩට දාන්න. එහෙනම් මෙතනින් අද දවස නිමා වෙනවා. මේ හෙට දවසේ අලුත් එපිසෝඩ් එකක් අරගෙන මම ඕගොල්ලන්ව බලන්න එන්න. එහෙනම් stay tuned with Nicky boy. අපි හෙට උදේට හම්බෙමු.